Hello guys, we are with the question set number 29 and here also they say find the all marks obtained by the students in all the subject in the first term to the integer and second one find the average two decimal places in the marks obtained by the students for the first term mathematics subject and third one they says what is the lowest mark obtained for science subject in all term examination of all students in class 11A and the fourth one they says find the average of the marks obtained in Ananda Moses second term mathematics, science and single language and literature and the last one they says find the average two decimal places in the marks obtained by the students in 11A in the second term for all subjects. In here also we can answer these questions by using queries. Now let's do it. ඊට හොයන්න ඕනේ ඔක්කොම සබ්ජෙක්ට් වල මාක් කියන්නේ ඒ ගත්ත ස්ටුඩන්ට්ස් ලගේ ඩීටේල්ස් ටික ඒ වගේම ෆස්ට් ටර්ම් එකේදී ඒ ඩීටේල්ස් වල මාක් ටික අපිට ගන්න ඕනේ අරගෙන ඉන්ටිජර් කියන එකට හරවන්න ඕනේ කියන එක තමයි මෙතන දීලා දෙන්නේ. එතන අපිට මුලින්ම අපි ඒකට අදාළ කෝඩ් එක දාගමු. මෙන්න මේ විදිහට අපි දාලා මෙන්න මේකෙදි මෙන්න මෙතන යූස් කරන ඉන්ටිජර් කරන්න කාස් කියලා කීවර්ඩ් එක ඊට පස්සේ මට කලින් විදිහට මාක් as unsigned කියලා. ඒ කියන්නේ මේ කියන්නේ මාතෘකාව මෙන්න මේක වෙන්න ඕනේ කියන එක තමයි මෙතන දීලා දෙන්නේ. ඊට පස්සේ අපි මේක ගන්නවා from කියලා student exam mark record එකේ ඉන ජොයින් කරගන්න exam term එක. මොකද යාලා first term එකක් ගැන කතා කරලා තියෙන හින්දා ඊට පස්සේ ඒක on කියලා දාලා exam term එකේ term ID එක ගන්න student exam mark record එකේ exam term ID එකට සමානයි කියලා. ඒක තියෙන්නේ කොහොමද exam term කියන එකේ term name එක first term කියලා යාලා දීලා condition එක අපි දීලා අපි මේකත් execute කරගත්තම ඔන්න ඔයාලට පේනවා මෙන්න මේ unsigned කියලා cast එක අපිට වෙනවා. ඒ කියන්නේ integer වලට අපිට හැරවිලා මෙන්න මේ details ටික විතර view වෙන විදිහට තමයි අපි මේකේ හදාගන්න. ඒක මේක තමයි first question එකට ආන්නේ. ඒතර second එකේදී අපෙන් අහලා තියෙනවා average එකක් හොයන්න කියලා mark එකේ. ඒ කියන්නේ first term එකේදී maths වලට ගත්ත ඒ කියන්නේ මේ mark එකේ average එක හොයන්න ඕනේ. two decimal වලට වට ඒ කියන්නේ දශම ස්ථාන දෙකකට වට යන්න කියන එක මෙයාලා මෙතනදී කියන රිකෝර් එක අපි අයින් කරගත්තා. අපි මුලින්ම මේකේ මෙන්න මේ විදිහට හදාගන්න. මේකේ අපි average එක තමයි හොයන්නේ. අපි දැන් මේ කතාව නැතුව හිතුවොත් මේ average එක අපි ගන්න විදිහට තමයි හොයන්නේ. ඒක maths වලට first term එකේදී ඒ ගන්න විදිහට අපි ෆිල්ටර් කරලා අපි ටික ගන්නවා. මෙතන round කියලා අපි දානවා keyword එකෙන් වෙන්නේ දශම ස්ථාන ගානට වට යන්න පුළුවන්. එතන අපි මෙතනදී ආයෙ වට පේනවා මෙන්න මේ second කියන්නේ දෙවෙනි එක කියලා දාලා තියෙන. ඒ කියන්නේ දශම ස්ථාන දෙකකට වට වෙන වැඩේ තමයි මෙතනදී අපි ඒක අයින් කරලා බැලුවා execute කරොත් වට පේනවා. එතන කලින් අපි ගත්ත විදිහට average එක තමයි මේකෙදි වෙන්නේ. එතකොට අපි මේකෙදී මේ විදිහට execute කරගත්තොත් මේකෙදි වට පේනවා මෙන්න මේ 71.84 කියන ආන්සර් එක තමයි average එක වෙන්නේ. මොකේද first term එකේදී maths වලට ගත්ත ලකුණු වලින්. හැබැයි අපිට ඕනේ මේක දශම ස්ථාන දෙකක වට. ඒ කියන්නේ මේකේ උත්තරය වෙනවා 71.84 කියන එක. එතන අපි ඒක ගත්තොත් මේකෙදී අපිට හදා ගන්න පුළුවන් මෙන්න මේ වගේ round කියලා keyword එක use කරලා ඊළඟට අපිට දෙනවා අපිට දශම ස්ථාන කීයකට වට යන්න ඕන කියන එක අපි මෙතනින් දෙනවා කමාවක් දාලා මේ වරහන් use කරන්න ඕනේ. වරහන් හරියට use කරලා මෙතන second කියලා දැම්මට පස්සේ අපි දැන් ඒක execute කරගත්තොත් මෙන්න මේ 71.84 කියන ආන්සර් එක තමයි එන්නේ. කියන්නේ දශම ස්ථාන දෙකකට මේක වටේලා තියෙනවා කියන එක තමයි මෙතන third එකේ අපි අහලා තිනවා. අඩුම ලකුණු මොකක්ද කියලා අහලා තිනවා level A එකේ science කියන subject එකට තියෙන ඔක්කොම term වලින් තුනටලා ගත්ත ඒ mark එක තමයි අපිට හොයන්න කියලා තියෙන්නේ. ඒතර අපි මේක දැන් අයින් කරගමු. මේක අයින් කරගෙන අපිට ඕන එක අපි දාගමු. මේ විදිහට තමයි ඒක හදන්නේ. ඒතර අපි කලින් විදිහට min max එක දාගත්තා. එතන මෙතන දෙවන min එක student exam mark record කියන table එකේ mark එක ගන්නවා. එතන මෙතනදී අපි මාතෘකාවක් දෙනවා lowest mark obtained for science subject කියන එක. ඊට පස්සේ from කියන අපි දෙනවා student exam mark record එකෙන් inner join කරගන්නවා. ඒක join කරගන්න student table එක ඒක on කරලා දාලා student index නෝ එක සමාන වෙනවා student exam mark record එකේ student index number එකට inner join කරන class එක on class එකේ class id එක inner student එකේ class name එකට සමාන වෙනවා. ආයෙ inner join කරන subject එක ඒ subject එක කොහෙද තියෙන්නේ on කියලා දාලා subject මේ subject id එක සමාන වෙනවා. මෙන්න මේ student exam mark record එකේ subject id කියන එකට ඊට පස්සේ අපි අන්තිමට යාලා දී තිබ්බ condition එක දෙනවා. condition එක මොකද්ද? මෙයා කියලා දාලා class එකේ class name එක level name වෙන්න ඕනේ. then කියලා දාලා student ඒ කියන්නේ මෙයාගේ subject එකේ subject name එක වෙන්න ඕනේ science කියන එක. ඒකත් අපි අන්තිමට දාගෙන තියෙනවා. දැන් අපි මේකත් execute කරගත්තම 23.5 කියන mark එක තමයි එන්නේ. ඒක තමයි අඩුම ලකුණු කියන එක level A එකේ ගත්ත science වලට කියන එක තමයි මෙතෙන් දෙන්නේ. එතන අපේ answer එක හරිය. එතන අපේ fourth එකෙන් අපෙන් අහලා තිනවා average එකක් හොයන්න කියලා. Amanda Moses ගත්ත second term එකේදී මොනවා ගැනද maths වලින් science වලින් මේ single language and
HG කියන සබ්ජෙක්ට් තුනෙන්ම ඇවරේජ් එක තමයි හොයන්න කියන්නේ. AVG කියලා දානවා. ඇවරේජ් එක ඕනේ ඉන්න. ඊට පස්සේ ගන්නවා ස්ටුඩන්ට් එක්සෑම් මාක් රෙකෝඩ් එක. ඊට පස්සේ එක්සෑම් ටර්ම් එක ස්ටුඩන්ට් එක. ඒ වගේම සබ්ජෙක්ට් කියන ටේබල් ටික අපි ගන්නවා. ඊට පස්සේ මෙන්න මෙතන ස්ටුඩන්ට් ගේ නේම් එක දෙනවා ඇමන්ද මොසස් කියලා. ඊට පස්සේ ටර්ම් එක සෙකන්ඩ් ටර්ම්. ඊට පස්සේ අපි අර එයාලා තිබ්බ කන්ඩිෂන් ටික දෙනවා. මෙන්න මේ මැත්ස් එක, සයන්ස් එක, සිංහල කියන සබ්ජෙක්ට් ටික තමයි ඕනේ කියන එක. ඒතර අපි මේක එක්සිකියුට් කරගත්තා. මෙන්න මේ විදිහට උත්තරයක් තමයි එන්නේ. මෙන්න මේක තමයි ඇවරේජ් එක කියන එක ඇමන්ද මොසස්ගේ මෙන්න මේ සබ්ජෙක්ට් තුනෙන්ම සෙකන්ඩ් ටර්ම් එකේදී කියන එක. ඒතර අපේ පස්වෙනි එක විදිහට කියන්නේ අන්තිම විදිහට අහලා තිබ්බා ඇවරේජ් එකක් හොයන්න කියලා. ඒ වගේම ඩෙසිමල් ප්ලේසස් දෙකකට කියන්නේ දශම ස්ථාන දෙකකට වට යන්න කියලා. ඒ වගේම 11A කියන ක්ලාස් එකේ ස්ටුඩන්ට්ස් ලගේ සෙකන්ඩ් ටර්ම් එකේදී කියන එක කියන්නේ ඒ තිබ්බ ඔය සබ්ජෙක්ට් වලදී තමයි ගන්න ඕනේ. එතකොට මේක අපි අයින් කරගෙන අපි ඒක ගත්තොත් මේ විදිහට හදාගන්න අපි අර කලින් විදිහට රවුන්ඩ් කියන එක තමයි දාන්නේ. දශම ස්ථාන දෙකකට වට යනවා. ඊට පස්සේ තනත් අපි AVG කියන එක දාමු. එතකොට AVG එක දාලා මෙන්න මේ විදිහට අපි හදාගන්නවා මේකේ 11A කියන එකේ සෙකන්ඩ් ටර්ම් එකේදී එන ඇවරේජ් එකේ කියන්නේ ඇවරේජ් එක අපි හදාගන්න ඕනේ. දශම ස්ථාන දෙකකට අපි ඒක එක්සිකියුට් කරොත් මෙන්න මේ 76.52 කියන එකකට එනවා. එතකොට මේක අර කලින් විදිහට බැලුවොත් මේක නොදා අපි බැලුවොත් මොකද වෙන්නේ කියන එක එන ඇවරේජ් එක නිකන් අපි හෙව්වොත් මෙන්න මේ විදිහට 70.5225 කියන එක තමයි එන්නේ. එතකොට ඒක අපි දශම ස්ථාන දෙකකට තමයි වට යන්නේ. එතකොට ඒක අපි බැලුවොත් මේ 70.52 කියන එක තමයි ආන්සර් එක විදිහට වෙන්නේ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැති කියලා කොහොමද අපි ඒකත් හදාගත්තේ කියන එක. ඒකට අපි සරලව රවුන්ඩ් කියන කීවර්ඩ් එක යූස් කරනවා. ඒ වගේ මෙතන කමාවක් දාලා අපිට ඕන දශම ස්ථාන ගාන කීයද කියන එක අපි දෙනවා. ඒ වගේම වරහන් හරියට දාන්න ගන්න ඕන. නැත්නම් මේකත් පැටලුනොත් මේකත් හරියට එක්සිකියුට් වෙන්නේ නැහැ. ඉතින් මම හිතනවා ඔයාලට තේරෙන්නේ නැතිල කොහොමද අපි හදාගත්තේ කියන එක. ඉතින් අපි මේ විදිහම තවත් වීඩියෝ එකකින් හම්බෙමු.